සුබම සුබ දවස පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න ඔයාලා දෙක තියලා ඉන්නේ SL Creator YouTube channel එකෙන් අරගෙන තව brand new Photoshop advanced tutorial එකක් එක්ක. මෙන්න මේ වගේ background light එක නැති ෆොටෝ එකකට background light එක දාන්නේ කොහොමද? අද කතා කරමු ඒ ගැන. ඒ වගේමයි ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ bell notification එක all දාලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝ එක එසෙන් ඔයාගේ දෙන්න ගන්න පුළුවන්. මම පසඳ වෙට්ටි ආරච්චි. ඉස්සෙල්ලාම ඔයාලා Photoshop open කරගන්න. ඊට පස්සේ ඔයාලා තෝරගන්න ඕන මේ වගේ light එකක් නැති ෆොටෝ එකක්. background light එකක් දානවා අනිවාර්යෙන් මේ ෆොටෝ එක background එකේ මුකුත් නැතුව තියෙන්න ඕන. ඔයාලට මේ වගේ ෆොටෝස් ලේසියෙන් download කරන්න පුළුවන් site කීපයක් මම පල්ලා description එකේ දාලා තියන්නම්. නැත්නම් මේ ෆොටෝ එක මම link එකක් වශයෙන් දාලා තියනවා. ඔයාලා ගොඩක් ලේසියෙන් download කරලා මම කරපු විදිහට creative light effect එකක් දාගන්න ඔයාට පුළුවන් වෙයි. ඒ වගේම ඔයාගේ ෆොටෝ එකට ඒ කියන්නේ background එක නැති ෆොටෝ එකට මේ වගේ light effect එකක් දාගත්තොත් ඉතින් ගොඩක් ලස්සන වෙයි. හරි මම මේ ෆොටෝ එක තෝරගන්නවා. ඔයාලා එකට මේ ෆොටෝ එක කපා ගන්න ඕන. background එක වෙන් කරලා ඒක කරගන්න ලේසි ක්‍රම ගොඩක් තියෙනවා. හැමෝටම ලේසි එකක් තමයි quick selection tool එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය වෙන විදිහට mouse pointer එක ලොකු පොඩි කරගන්න. ඒ කරගන්න ලේසි ක්‍රමය තමයි keyboard එකේ alt key එක press කරගෙන mouse එකේ right click එක click කරගෙන drag කරන්න වමට සහ දකුණට. එහෙම කරනකොට පේනවා දැන් ලොකු පොඩි වෙනවා. ඒ වගේ මේක hard එක හදාගන්න පුළුවන් අපිට smooth කරගන්නව නම් mouse pointer එක උඩහට පල්ලෙහාට කරගන්න. ඔයාලා සාමාන්‍ය තරමට තියාගෙන මේක select කරගන්න. ඔයාට ඒ විදිහට කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් ගොඩක් ලේසි ක්‍රමයක් තියෙනවා. අපිට ඕන ඔබ්ජෙක්ට් එක කට් කරගන්න. ඊට පස්සේ ටූල් බාර් එකට එන්න. ටූල් බාර් එකේ මෝ ටූල් එක නෙමෙයි. ඊට පල්ලෙහෙන් තියෙනවා rectangle tool එක. අන්න එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට විතර උඩින්ම පෙන්නනවා ඇති select and mask කියලා. අන්න එක press කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් එනවා. එතන තියෙන option එක select subject කියලා. අන්න එක press කරන්න. ඊට පස්සේ මේක load ලා අපිට බලා ගන්න පුළුවන්. අපිට ඕන මේ girl ගේ photo එක 90ක් විතර කට් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ tool bar එකේ දෙවෙනි tool එක තෝරගෙන ඒ කියන්නේ refine h කියලා ඒක select කරගෙන අපිට පුළුවන් කොණ්ඩේ හොඳට select කරගන්න මෙන්න මේ විදියට. ඊට පස්සේ select කරගෙන ඔයා දැන් පේන මේ selection එක ගොඩක් hard තියෙන්නේ. අපිට මේක පුළුවන් smooth කරගන්න. ඔයාලට දැන් පේනත් දකුණු පැත්තට වෙන්න smooth කියලා. ඒකට මම මේ වගේ ගානක් දෙනවා. ඊට පස්සේ මම feather එක මේ වගේ ගානක් දීලා ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම මෙතන output settings එකේ drop down select කරලා ඔයා output 2 එකට selection එක කියලා මෙතන තියෙන්නේ. අපි ඒක මාරු කරගන්න ඕන new layer with layer mask කියලා. ඊට පස්සේ okay දෙන්න. හරි අපි දැන් photo එක background එකෙන් වෙනම cut කරන් තියෙන්නේ. මෙතන eyeball mark එක on off කරලා බලා ගන්න පුළුවන්. දැන් අපි ෆොටෝ එක background එක වෙන් කරගත්තා. දැන් අපිට අවශ්‍ය light එක දාගන්න. ඔයා light එක දාන්න කලින් අපි light එක එන්න ඕනේ කොහෙන්ද කියලා තීරණය කරන්න ඕන. සාමාන්‍ය දකුණු පැත්තේ නම් වම් පැත්තේ ඉන්න පුළුවන් නැත්නම් වම් පැත්තේ නම් දකුණු පැත්තට එන්න පුළුවන්. ඔයාගේ තීරණය අනුව ඒ effect එක වෙන් කරගන්න පුළුවන්. මම මේක තෝරගන්න වම් ඉස්සර දකුණු දාගන්න. ඒක දාගන්න කලින් අපි light එක හදා ගන්න ඕන. අපි ඉස්සෙල්ලාම මේකට new layer එකක් දාගෙන ඉමු. වඩ පුළුවන් new layer එකක් ගන්න. මේ layer palette එකේ මෙන්න මේ create a new layer එක press කරාම නැත්නම් ඔයාලට keyboard එකේ control shift n press කරලා මේන window එක okay කරාම ඔයාලට new layer එකක් ගන්න පුළුවන්. දැන් අපි මේක line එක ඇදගමු. මම අද effect එක හදාගන්නේ rectangle mark tool එකෙන්. අපි ඉස්සෙල්ලා මේකේ line එක ඇදගමු මෙන්න මේ විදියට. ඊට පස්සේ මේ ඇදගත්තු line එක අපි පොරව ගන්න ඕන සුදු පාටින්. ඒකට අපි paint bucket එක තෝරගෙන ඊට පස්සේ මම color එක තෝරා ගන්නවා white. ඊට පස්සේ ඔයා මේ select කරගත්තු rectangle උඩ එකපාරක් click කරන්න. දැන් ඔයාලට පේන ඇති මේ විදිහේ effect එක color වුණා. ඊට පස්සේ මේ line එක deselect කරන්න ඕන. ඔයාලට පුළුවන් keyboard එකේ control D press කරලා deselect කරගන්න. නැත්නම් උඩ select වලට ගිහිල්ලා deselect කියන එක press කරන්න පුළුවන්. හරි දැන් අපිට ඕන වෙනවා මේකේ layers ගොඩක් කරගන්න. මේ add කරා වගේ තව layers ගොඩක් add කරගන්න ඕන මේකට. ඒකට අපිට කරන්න පුළුවන් පළවෙනි method එක විදියට ඔයා layer palette එකට ගිහිල්ලා right click කරලා duplicate layer එකක් කරන්න. ඊට පස්සේ මේන window එක okay කරන්න. ඒක පොඩ්ඩක් දිග process එකක්. අපිට shortcut එකක් විදියට කරන්න පුළුවන්. keyboard එකේ control J press කරලා අපිට ඕන තරම් මේ වගේ copies ගන්න පුළුවන්. ඊටත් වඩා lazy ක්‍රමයක් තියෙනවා ඔයාලට. ඔයා මේ දාගත්තු rectangle උඩ ඇවිල්ලා alt එක press කරගෙන මෙන්න මේ විදියට පල්ලෙහාට එකින් එක rectangle ගන්න. නැත්නම් අපිට control J press කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. හරි මේ විදිහට ඔයා line ටික ඇදගන්න.
දැන් අපිට මේක අවශ්‍ය ලයිට් එක විදිහට පාවිච්චි කරන්න. පාවිච්චි කරන කලින් එකටම ඔයා මේ ලේයර්ස් ටික එකක් කරගන්න ඕන. ඊට පස්සේ ඔයා මේ ලේ පැලට් එකට ඇවිල්ලා ඔයා මේ අන්තිමට දාගත්තු රෙක්ටැන්ගල් ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගෙන ඒක ඔයාලට කරගන්න පුළුවන් එකපාරින් මේ උඩ ලේ එක එකපාරක් ක්ලික් කරලා ඔයා පල්ලෙහාම ලේකට ඇවිල්ලා shift එක press කරගෙන mouse එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට එකපාර සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් මේක merge කරගන්න ඕන. ඒක right click කරලා merge layer දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට keyboard එකේ control එක E අකුර press කරලා මේ සියර merge වෙනවා. ඒ කියන්නේ එකක් වෙනවා. දැන් අපි මේ add කරගත්තු light ටික අපි මේ girl ගේ පිටිපස්සට දාගන්න. ඒ කියන්නේ background එකට දාගන්න ඕන. ඒකට ඔයාලට පුළුවන් මේ layer select කරගෙන ඇවිල්ලා මේ දෙවෙනි layer එකට පල්ලෙහාට දාගන්න. දැන් ඔයාලට පේනද මේ light ටික තියෙන පිටිපස්සේ. දැන් ඔයාලට තියෙන මේ light ටික adjust කරගන්න ඕන light එකක් විදිහට. මොකද මේක තනි කෙලින් light එකක් විදිහට තමයි තියෙන්නේ. මේක අපි දැන් V shape එකට angle කරගමු. ඔයා එකට මේ layer select කරගන්න ඕන. ඊට පස්සේ mouse tool එක select කරගෙන control T press කරන්න. දැන් ඔයාලට පේනද මේ light effect select වුණා. දැන් අපි මේ වම් පැත්තේ angle එක පොඩි කරගමු. ඒක අපිට පොඩි කරගන්න පුළුවන් මේ කොණ්ඩම ගිහිල්ලා keyboard එකේ control press කරගෙන මෙහෙම උඩහට අදින්න. එහෙම උඩහට අදිනකොට පේන වෙති ඔයාලට එහාට මෙහාට යනවා. ඒක අපිට නැති කරගන්න පුළුවන් shift එක press කරගෙන මේ විදිහට උඩ අදින්න. දැන් ඔයාලට පේනද එකම line එක තමයි මේ shift එක press කරාම යන්නේ. මම මෙන්න මේ වගේ position කරගෙන ඊට පස්සේ මම දකුණු අත පැත්තත් හදා ගන්නවා මෙන්න මේ විදිහටම. ඒක control එක shift එක press කරන් හදා ගන්න. ඊට පස්සේ ඔයා keyboard එකේ enter key එක press කරන්න. දැන් අපි මේකට light එකක් විදිහට change කරගමු. ඒකට අපිට පුළුවන් මේ layer palette එකේ normal කියන තැන drop down select කරලා overlay select කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේක ලස්සන select වුණා. තව මේක අපි natural වෙන විදිහට හදා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලා ඒක select කරගෙන ඔයාලට පල්ලෙහෙන් බලන්න පුළුවන් layer mask එක මෙන්න මේක select කරන්න. දැන් ඔයාලට පේනවා මෙතන සුදු පාට box එකක් ඇවිල්ලා තිනවා. අපි දැන් ඒක කළු කරගන්න ඕන. ඔයාලා කළු කරගන්න පුළුවන් keyboard එකේ control I press කරලා මුකුත්ම පේන්නේ නැහැ. layer mask එක කෙටිමම කිව්වොත් කළු කියන්නේ පේන්නේ නැහැ. සුදු කියන්නේ පේනවා. හරි ඊට පස්සේ අපි brush tool එක select කරගන්න ඕන. keyboard එකේ B ඊට පස්සේ මෙතන background color එක විදිහට සුදු තෝරගන්න. ඊට පස්සේ foreground color එකත් සුදු තෝරගන්න. ඊට පස්සේ brush එකේ size එක lock කරගෙන අපිට ඕන කරන area එක විතරක් paint කරගන්න. හරි මේ විදිහට මට අවශ්‍ය මගේ area එක මම select කරගෙන paint කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති වමේ ඉඳලා දකුණට ලස්සන light එකක් ඇවිල්ලා තිනවා. නමුත් තාම මේක අපිට හරියට set වෙලා නැහැ. තව පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා මේ effect එක හදාගන්න. දැන් අපි මේකට add කරගමු blur එකක්. ඊට කලින් ඔයා මේක select කරලා right click කරලා smart object එකක් විදිහට කරගන්න ඕන. මොකද අපිට filter add කරාම ආයෙ වෙනස් කරන්න ගොඩක් ලේසි. හරි දැන් මේක smart object එකක් වුණා. දැන් අපි මේක blur කරන් ඉමු. ඊට පස්සේ ඔයා උඩ menu bar එකේ filters යන්න. ඊට පස්සේ blur gallery. ඊට පස්සේ මෙතන තියෙන tilt shift blur කියලා අන්න එක press කරන්න. ඒක press කරගාම මේ වගේ line ටිකක් එනවා ඔයාගේ. අපි දැන් මේක angle කරගන්න light එක එන පැත්තට මම මේ වගේ දැන් move කරගෙන ඊට පස්සේ mouse point එක මෙන්න මේ වගේ angle එකට ආවහම අපි මෙන්න මේ විදිහට මේක වෙනස් කරගමු. ඊට පස්සේ මම මේ line එක මෙන්න මේ විදිහට මම add කරගන්නවා. ඊට පස්සේ දෙවෙනි line එක මම add කරගෙන ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති රවුමක්. ඒකෙන් ඔයාලට පුළුවන් කැමති ගානක් blur කරගන්න. මම මේ වගේ ගානක් දීලා මේ window එක okay press කරන්න. හරි මේ ටික perfect එක select වුණා. ඊට පස්සේ මට අවශ්‍යයි මගේ light එකේ areas වලට කඩා ගන්න. ඒ කියන්නේ ජනේලයක් වගේ. ඒකට මම නැවතත් මේ layer select කරගෙන layer mask එකක් දාගන්න. දැන් අපි පේන්නේ නැති ඕනේ area එක black විදිහට select කරගන්න ඕන. ඒකට මම color bucket එකේ black select කරගන්න ඕන. නැත්නම් keyboard එකේ ඕනම පාටක් ඔයා තිබ්බොත් මෙතන D press කරාම automatic මෙතන black and white වෙනවා. ඊට පස්සේ X press කරාම යට පාට උඩට යනවා උඩ පාට යටට යනවා. ඊට පස්සේ brush tool එක select කරගෙන shortcut එක තමයි keyboard B. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහේ size එක හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති තැනකින් shift එක press කරගෙන මෙන්න මේ විදිහේ තැනක් select කරගෙන පල්ලෙහාට අදින්න. දැන් ඔයාලට පේනවා මේ ලස්සනට මේ line එක ඇදුනා. ඊට පස්සේ මම තව එකක් ඇඳ ගන්න ඕනේ මේ විදිහට. හරි ඊට පස්සේ මම මේ වගේ තැනකට ඇවිල්ලා තවත් line එකක් ඇඳ ගන්නවා. දැන් මේ light එක නේවන අනිවාර්යෙන්ම මේ girlට shadow එකක් add වෙන්න ඕන. ඊට පස්සේ මම මේ ගැලුවා මේක photo එක select කරගෙන ඊට පස්සේ control press කරගෙන layer mask එක මෙතන එකපාරක් control press කරගෙන mouse එක click කරන්න. දැන් පේන ඇති ඔයාලට මේ girl එක select වෙනවා. දැන් ඔය කැමති selection tool එක තෝරගෙන මේ selection එක move කරන් පොඩ්ඩක් පැත්තට. ඒ කියන්නේ මේ girl ගේ හෙවණැල්ල වැටෙන්න ඕන පැත්තට. හරි දැන් අපි මේ layer mask එකට ගිහිල්ලා මේක delete කරගන්න ඕන. ඔයා මෙතන බලන්න ඕන සුදු select කරලා තියෙන මේ color box එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ පොඩි ඊතලයක් තියෙනවා. අන්න එක press කරාම යට දිවිච්ච color එක උඩට එනවා. හරි දැන් අපි ඒක delete කරගමු. delete key press කරන්න keyboard එකේ. දැන් ඔයාලට පේනවා ඇති මේක ලස්සන delete වුණා. හරි ඊට පස්සේ මේ දාගත්තු selection එක deselect කරගමු. control press D. දැන් ඔයාලට පේනවා මේ shadow එකත් එක්ක light එක ඇවිල්ලා තිනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ පැත්තෙන් light එකක් එනවා නම් අනිවාර්යයෙන්ම අපේ මූණට වැටෙන්න ඕන. අපි ඒක කරගන්නේ මේ light layer එක click කරන්න. ඊට පස්සේ duplicate layer එක ගන්න ඕන. control J press කරලා දැන් අපි ඒක මේ subject එකෙන් උඩට දාගන්න ඕන.
දැන් ඔයාලට පේනවා ඇති අපි කලින් කරපු ඉෆෙක්ට් එක පේනවා. අපි ඒක දැන් ඩිලීට් කර ගන්න ඕන. ඔයාලට ඉතින් මේ ලේයර් මාස්ක් එක සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා ඩිලීට් ලේයර් දෙන්න. දැන් මේ ලයිට් එක මේ ගර්ල් ගේ උඩින් ගිහිල්ලා තියෙන්නේ. දැන් අපි මේක මෙයාගේ ඇඟට විතරක් දාගමු. ඒකට දැන් අපි කරන්න ඕනේ මේ සබ්ජෙක්ට් එක උඩට ගිහිල්ලා මේ ලයින් එකට ගිහිල්ලා ඕල්ට් එක ප්‍රෙස් කරගෙන මවුස් එක එකපාරක් ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ ලයිට් එක මූණ විතර වැටලා තියෙන්නේ. දැන් ඔයා මේ ලේයර් එක සිලෙක්ට් කරගෙන ඔපැසිටි අඩු වැඩි කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය ප්‍රමාණයකට ඔයා කැමති ප්‍රමාණයක් මේකට දෙන්න. මම මේ වගේ ගාණක් දෙනවා. දැන් ඔයාලට පුළුවන් මේක බ්ලර් මදි නම් පොඩ්ඩක් බ්ලර් කරගන්න. අපිට මේ ලයිට් සිලෙක්ෂන් එකට ගිහිල්ලා ඒ කියන්නේ ඔයා මේ ලයිට් එක දාපු ලේයර් එක සිලෙක්ට් කරගෙන ඔයා මෙතන උඩ මෙනු බාර් එකේ ෆිල්ටර් යන්න. ඊට පස්සේ බ්ලර් ඊට පස්සේ මෙතනින් ගාෂන් බ්ලර් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයාලට කැමති ගාණකට. මම 6ක් වගේ දීලා මේ වින්ඩෝ එක ඕකේ කරනවා. දැන් ඔයාලට පේන සාර්ථක බෑග්ග්‍රවුන්ඩ් ලයිට් ඉෆෙක්ට් එකක් ඇඩ්ලා තියෙනවා. දැන් අපි බලමු පරණ එක සහ අලුත් එක. ඔයාලට පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකට ගිහිල්ලා අයිබෝල් මාක් එක සිලෙක්ට් කරගෙන ඕල්ට් එක ප්‍රෙස් කරගෙන ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ කලින් ෆොටෝ එකයි මේ ලයිට් ඉෆෙක්ට් එක දාපු ෆොටෝ එකේ අතර වෙනස. හරි මේ විදිහට පුළුවන් ඔයාගේ සාර්ථක ඔයාගේ ෆොටෝ එකකට මේ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. ඔයාලට පුළුවන් ඔයාගේ කැමති ෆොටෝ එකකට කැමති පැත්තකින් කැමති පාටකින් ලයිට් ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්න. ඉතින් මම හිතනවා අද කතා ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං සහ ඉම්පෝර්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මොකද මේ වගේ බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් අරන් ඉන්නේ SR ක්‍රියේටර් YouTube channel එකකින් විතරමයි. ඉතින් ඔයාලට මම ඊළඟ සතියේ ගේන්න ඕනේ මොකක්ද කියලා යටින් කමෙන්ට් කරන්න පුළුවන්. මම දැනටම කතා කරලා තියෙනවා Adobe Photoshop, Adobe Video Editing සහ online සල්ලි හොයන්න පුළුවන් ක්‍රම සහ software reviews සහ YouTube පටන් ගන්න කැමති ඔයාලට YouTube channel එක පටන් ගන්නේ කොහොමද කියලා සහ game reviews ඒ වගේ ගොඩක් content දැන්ටම මම කතා කරලා අවසන්. ඉතින් ඔයා කැමති ඔයාට අවශ්‍ය කෙනේ හැම දෙයක්ම යටින් කමෙන්ට් කරන්න. මං ඊළඟ සතියේ මොනවද ගේන්න ඕන සහ මගේ අඩුපාඩු තියෙද සහ මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වුණාද කියලා අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ Facebook page එක තනියම follow කරන්න. මොකද මම දාන හැම දෙයක්ම Facebook page එකෙන් තමයි update කරන්නේ. ඒ වගේමයි ඔයා තාම subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. bell notification all දාලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් brand new episode එකක් අරන් එනකම් මම sign out වෙනවා. මම පසුදු හිටියා රච්චි. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.